සුබ දවසක් හැමෝටම. අද අපි ඇවිල්ලා ඉන්නේ minami-ikebukuro පාර්ක් එකට 7 discover එකේ අද around the Tokyo කියලා අලුත් වැඩසටහනක් පටන් ගන්නවා. vlog වශයෙන් තමයි ගියන්නේ. Ikebukuro අද ඉන්නේ Ikebukuro වල. Ikebukuro Tokyo Skytree එකෙන් Tokyo වට තියෙන හැමතැනම cover කරන්න අපි බලාපොරොත්තු වෙනවා. අද Ikebukuro තියෙන Sunshinecity කියන එකට යන්න බලාපොරොත්තු වෙනවා. ඒකේ තියෙන කැම මොනවද ඒකේ තියෙන්නේ? අපි ගිහිල්ලා බලමු කොහොමද. 7 discover එක subscribe කරන්න මතක කරන්න එපා. තව Instagram, Twitter, Facebook follow කරන්න අපි එහෙනම් දැන් යමු. ගිහිල්ලා බලමු එහෙනම් කොහොමද කියලා.こちらで何が見ることができます？ここからはそうですね。富士山はもう隠れちゃってるんですけれど、スカイツリーと東京タワーとかが見えるようになってます。මට තව And then we'll do a temperature here. And the outcome is a bit high. We might do the temperature to one by one. 36.8, no problem. It's okay. And then we might drop your head. 36.7, no problem. No, it's 40. Let's go ahead and take a look. Ah, thank you. මද අපි දැන් ටිකට් ගන්න හදන්නේ මෙතන. මෙතන ටිකට් ගන්න හදන්නේ. これとこれのみやってるんですけど、どっちもやります？どっちが人気ですか？人気があるのはこれだからこれ。ねぎば。これ池袋。これそう池袋の街を景色で、2人で3400円。はい。これをしまっていただいて大丈夫ですか？入れていただくようにお願いいたします。帽子やアクセサリーなど外れやすいものもお入れいただくようにお願いいたします。マスクは？マスクそのままで大丈夫です。はい。入りましたら安全バーを捕まっていただくようにお願いいたします。こちら安全バー手を離したりしてしまいますと危険で止めてしまうのでご注意くださいませ。 ඉස්සෙල්ලම අපි දාන්න හදන්නේ ලිවේරව. මරු කටට යවන්න හදන්නේ. තමයි සුරව දාලා පස්සේ කොට බලලා මට මොකද වෙන්නේ කියලා නේ. හරි කමන්නේ නැහැ ඉතින්. එහෙනම් ඉස්සෙල්ලම අත්දැකීම challenge okay. Challenge accepted. හොඳනේ. කොරෝනා නිසා ඇස්සොට්ටත්
නිකන් ෆ්‍රේම් එකක් වගේ දාලා තමයි VR එක දාන්නේ. අපි බලමු එහෙනම් livera කොහමද ඉන්නේ කියලා. livera ගියා. VR එක චෙක් කරා කියලා කොහොමද කියලා ඊළඟට අපි බලමු මේක වටේ වෙලා 6:43 වෙලාව මේ ටයිම් එකට කොහොමද බලමු අපි ටෝකියෝ පේන හැටි බලමු ඉකිබුකුරෝ පේන හොඳටම ටෝකියෝ පේන හැටි බලමු අපි කොහොමද කියලා ගිහිල්ලා බලමු එහෙනම් පළවෙනි තට්ටුවට ආවා. තාම ඩිසයිඩ් කරේ නැහැ කොතනින්ද කන්නේ කියලා. ඔව් ගිහිල්ලා බලමු ඉස්සරහට. හොඳ තැන. අද අපි යනවා ටෙම්පුරා කන්න. උදයන්ග පළවෙනි පාරට කන්න ටෙම්පුරා. ඕ මුරු කියන්නේ ඒකේ විතරේ තියෙනවා මාගෙට තමු ඒක තමයි වෙච්ච බා හොඳම විතරේ කන්න තමයි යන්නේ
මෙන්න තියෙනවා කඩේ. tempura. අපි කියපු තේවල් එකම පිහිදලා දෙනවා අපිට. ළමයට වහනවලු. දැන් 8යි වෙලාව. ඒ ඔඩර් කරලා තියෙනවා. ඉස්සෝ දැල්ලෝ fish, malu, chicken, අල sweet potato තියෙනවා. egg එක තියෙනවා fry කරලා. මම එක යන්නේ egg fry එකට තමයි ආසම. මේ දැල්ලෝ අමුෙන් කන විදිහ තමයි මෙයා මේ පෙන්නන්නේ. අපිට සුප්පයක් උත්සාහවකට බත් එක බත් මඩිය මතාව ගන්න පුළුවන්. සබ්ජි ඇත්තටම අපි යූස් කරනවා හරයි. Itadakimasu. අපි දැන් කඩලා itadakimasu. itadakimasu. ඩිප් කරලා තමයි ගන්න තියෙන්නේ. vlog එක ඉවර කරන්න හදන්නේ. එහෙනම් 7 discover තාම subscribe කරන්න, comment කරන්න, share කරන්න, like කරන්න. ඉස්සරහට අලුත් වීඩියෝ ගේනවා. ඊළඟ vlog එකකින් හමු වෙනකන් අදට bye. ටඩා. Wave.